සුබ දවසක් ඔයාලා හැමෝටම. අද මම ඔයාලට අරගෙන ආවේ පාන් සහ අල භාවිතා කරලා හදන රසම රස කෙබබ් එකක්. මේක ඔයාලට පොඩි බබෙක්ගේ උපන්දින උත්සවයකට වගේත් හදන්න පුළුවන්. ඒ වගේම ඔයාලා කෑම කඩයක් කරන කෙනෙක් නම් ඒ වගේ එකකටත් මේක හොඳටම ගැලපෙනවා. ඒ වගේම හවස ස්නැක් එකක් විදිහටත් මේක හදා ගන්න පුළුවන්. එහෙනම් අපි බලමු මේක හදන විදිය. ඉස්සෙල්ලාම මම මෙතන අල අරගෙන තියෙනවා. මම මේක ලුණු කහ දාලා තඹගෙන තියෙන්නේ. මධ්‍යම ප්‍රමාණයේ අලගෙඩි 3ක් තමයි මම මෙතන අරගත්තේ. මේ අල ටික හොඳට මේ විදිහට පොඩි කරගන්න ඕනේ. කෑලි හිටින් නැති වෙන්න හොඳට ක්‍රීම් එකක් වගේ පොඩි කරගන්න ඕනේ. දැන් අපි ඒක පැත්තකින් තියලා මේ වගේ භාජනයක් ලිපේ තියලා ඒකට මම තෙල් ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ මම ඒකට අබ තේ හැඳි කාලක් සූදුරු වැට 10ක් විතර මේකට එකතු කරගන්නවා. ඒ ටික හොඳට බැදීගෙන එනකොට මම මේකට චූටියට කපාගත්තු රටලවුණු ගෙඩියක් එකතු කරගන්නවා. ඊට පස්සේ පොඩියට කපාගත්තු අමු මිරිස් කරපිංච එකතු කරගන්නවා. මේවා හොඳටම හීනි වෙන්න කපා ගන්න ඕනේ. නැත්නම් අපේ මිශ්‍රණය එළියට එන්න බලනවා. ඊට පස්සේ අපි මේක හොඳට මේ විදිහට ටෙම්පරාදු කරගන්න ඕනේ. මෙන්න මේ මට්ටමට වගේ ටෙම්පරාදු වුණාට පස්සේ මම මේකට ලුණු තේ හැඳි භාගයක් එකතු කරගන්නවා. කෑලි මිරිස් තේ හැඳි පුරවල එකක්, මිරිස් කුඩු තේ හැඳි භාගයක්, කහ කුඩු තේ හැඳි කාලක්, ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක් එකතු කරගන්නවා. ඊට පස්සේ මේක හොඳට කලවම් කරගන්න ඕනේ. මේ වෙලාවේ ඔයාලට තෙල් මදි වගේ දැනෙනවා නම් තව තෙල් ටිකක් එකතු කරගන්න. ඊට පස්සේ මේක විනාඩි 5ක් විතර තෙලෙන් හොඳට ටෙම්පරාදු වෙන්න දෙන්න ඕනේ. දැන් මම පොඩි කරගත්තු අල ටික මේ මිශ්‍රණයට එකතු කරගන්නවා. දැන් මේක හොඳට මේ අර ලුණුත් එක්ක මේ අල ටික හොඳට කලවම් කරගන්න ඕනේ. මේ විදිහට ලිපේ තියාගෙන විනාඩි 5ක් විතර මේ මිශ්‍රණය හොඳට එකට ටෙම්පරාදු කරගන්න ඕනේ. මේ මිශ්‍රණය අර වතුර ගතිය අඩු වෙනකම්ම. වතුර ගතිය තියෙන්න බෑ. හොඳට මේ වගේ එකට ගුලියක් වගේ හැදිලා වතුර ගතිය අඩු වෙනකම්ම මේක ලිපේ තියන් හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් අපේ මිශ්‍රණය හරි. දැන් මේක ලිපෙන් අයින් කරගන්න. මම මෙතන පාන් පිටි අරගෙන තියෙනවා. මේ විදිහට වාටි කපලා අයින් කරගන්න. මේ වාටි කපනකොට ඔයාලා පාන් පෙත්ත පොඩි කරගන්න එපා. ඒ හින්දා හොඳට කැපෙන පිහියකින් මේ වගේ වටේ වාටි ටික අයින් කරගන්න. මේ වගේ හොඳට පාන් පෙත්ත තියෙන්න ඕනේ. ඊට පස්සේ අපි අර හදාගත්තු පේස්ට් එක මේ එක පාන් පෙත්තකට හොඳට ගා ගන්නවා. දැන් අපි තව පාන් පෙත්තක් අරගෙන මේක වහ ගන්න ඕනේ. වහගෙන මම මේක කෑලි 9කට කපා ගන්නවා. මේක කපා ගනිද්දී ඔයාලා පරිස්සමට කපා ගන්න. මේක කොටු හැඩයට තියෙන්න ඕනේ. පාන් පෙත්ත පොඩි කරගන්න එපා. දැන් අපි අර බාබකියු ස්ටික් එකේ පොඩි එක තියෙන්නේ. ඒ ස්ටික් එක අරගෙන මේ විදිහට පාන් ටික මේ ඒ ස්ටික් එකේ රඳව ගන්නවා. මේ ස්ටික් බුක් ෂොප් වල වගේම ෆැන්සි හවුස් වලත් ගන්න තියෙනවා. බාබකියු ස්ටික් කිව්වහම දෙනවා. මේ විදිහට එක උඩ එක හිටින විදිහට මේ ටික රඳව ගන්න. ඊට පස්සේ අතින් පොඩ්ඩක් ෂේප් එක හදාගන්න. අපි තව එකක් කරන හැටි බලමු. මේ තියෙන්නේ මම මේ විදිහට හදාගත්තු කෙබාබ් ටික. දැන් අපි මේකට බැටර් එකක් හදා ගන්න ඕනේ. ඒකට මම පාන් පිටි කප් එකක් මෙතන අරන් තියෙනවා. ඒකටම මම කෝම් පිටි මේස හැඳි දෙකක් පුරවලා දාගන්නවා.
ඊට පස්සේ ලුණු තේ හැඳි භාගයයි, ගම්මිරිස් තේ හැඳි භාගයයි, මිරිස් කුඩු තේ හැඳි භාගයයි, කහ පිංච් එකක් විතර, ඒ කියන්නේ ඇඟිලි දෙකට අහු වෙන තරම දාලා මේක හොඳට කලවම් කරගන්න ඕනේ. මේකට දැන් වතුර ටික ටික දාලා අපි බැටර් එකක් විදිහට හදා ගන්නවා. වතුර ටික ටික දාලා තමයි මේක හදා ගන්න ඕනේ. මේක දියත් නැති, ගොඩක් උකුත් නැති බැටර් එකක් තමයි හදා ගන්න ඕනේ. මේ විදිහට වතුර ටික ටික එකතු කරගන්න ගමන් හදාගන්න. මට මෙතන වතුර මිලිලීටර් 250ක් වගේ තමයි ගියේ. ඊට පස්සේ මෙන්න මේ මට්ටමට තමයි තියෙන්න ඕනේ. ගොඩාක් උකුත් නැති, දියත් නැති බැටර් එකක්. ඊට පස්සේ අපි මේක පෙරා ගන්නවා. දැන් මම මෙතන මේ උස වීදුරුවකට අපි අර හදාගත්තු බැටර් එක දාගන්න ඕනේ. එතකොට අපිට අර කෙබාබ් ටික මේකේ බැටර් කරගන්න ලේසියි. මම මෙතන පාන් කුඩු අරගෙන තියෙනවා දවට ගන්න. දැන් මේ තියෙන්නේ අපි හදාගත්තු කෙබාබ් එක මේ විදිහට බැටර් එකේ ඔබලා අරගෙන අර වැඩිපුර බැටර් එක මේකට වැක්කිරෙන්න දෙන්න ඕනේ. නැත්තම් පාන් කුඩු තනින් තන ගෑවෙනවා, කෑලි කෑලි වගේ හිටිනවා. ඊට පස්සේ අපි මේ ටික හොඳට මේ පාන් කුඩු වල දවට ගන්න ඕනේ. මේ විදිහට වටේ හොඳට ගාගෙන මේ ඉස්සරහ පැත්තේ අර පිටිපස්සේ අපේ පාන් කෑලි දෙකේ පාන් ටිකේ අවසානයේ තියෙන්නේ අන්න ඒ ටිකේ හොඳට මේ විදිහට ගා ගන්න ඕනේ. ඔයාලට කැමති නම් මේක දෙපාරක් කෝට් කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මේ විදිහට අතින් මේකේ ෂේප් එක හදා ගන්නවා. ඒ වගේම මේ වීදුරුවට අපි දාගත්තු බැටර් එක ටික ටික අඩු වෙනවා. අඩු වෙනකොට අපි නැවතත් අර වීදුරුවට ඉස්සෙල්ලා තිබ්බ ප්‍රමාණයම දාගන්නවා. කට ගාවටම දාගන්න එපා. එතකොට මේ කෙබාබ් එක මේකට දානකොට උතුරලා යන්න පුළුවන්. මේ විදිහට අපි හදාගත්තු කෙබාබ් ටික ඔක්කොම බිස්කට් කුඩු දවට ගන්න ඕනේ. මේ තියෙන්නේ මම මේ විදිහට හදාගත්තු කෙබාබ් ටික. ඊට පස්සේ අපි මේක විනාඩි 10ක් විතර ෆ්‍රීසර් එකේ දාගන්නවා. ඔයාලට දැන් මේ විදිහට හදාගත්තට පස්සේ මේක කල් තියාගන්නත් පුළුවන්. ෆ්‍රිජ් එකේ දාලා ඔයාලට කැමති වෙලාවකට අරගෙන කූල් එක ටිකක් යන්න ඇරලා බෙද ගන්නත් පුළුවන්. දැන් විනාඩි 10කට පස්සේ මම මේ වගේ භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාගන්නවා. මේ වෙලාවේ ඔයාලා මතක තියාගන්න ඔයාලා ගන්න භාජනය මේ වගේ පළල භාජනයක් වෙන්න ඕනේ. කෙබාබ් එක එකපාරම දාලා බෙද ගන්න පුළුවන් වෙන්න ඕනේ. දැන් මේ ගැඹුරු තියෙන තාච්චියක් වගේ ගත්තොත් කෙබාබ් එකේ එක පැත්තක් බැදෙනවා, අනිත් පැත්ත බැදෙන්නේ නැහැ. අන්න එහෙම බදින්න එපා. එතකොට මේක හරියට බෙද ගන්න බැරුව යනවා, කෑලි ගැලවෙනවා. ඒ වගේම තෙල් එක හොඳට රත් කරලා බෙද ගන්න. තෙල් එක රත් වෙලා තිබ්බේ නැත්නම් කෙබාබ් එකට නිකන් තෙල් උරා ගන්නවා වගේ වෙනවා මිසක් බැදෙන්නේ නැහැ. ඒ හින්දා හොඳට තෙල් එක රත් කරලා වැඩි වෙලා බදින්න නැතුව ඉක්මනින් මේක බෙදලා ගන්න පුළුවන්. මොකද ඇතුලේ තියෙන ඒවා අපි තම්බල කරලා ටෙම්පරාදු කරලා තියෙන්නේ. ඒ හින්දා ඉක්මනින් මේක බෙදලා ගන්න කර ගන්නත් එපා. මේ ගානට බෙදුනට පස්සේ ඔයාලට මේක තෙලෙන් අයින් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ මම හදාගත්තු කෙබාබ් ටික. ඔයාලට මේ වගේ ඒවා ඔයාලගේ උපන්දින උත්සවයකට අලුත් කෑමක් විදිහට හදලා තියන්නත් පුළුවන්.
කඩයක් කරන කෙනෙකුටත් මේක හදලා විකුණන්න පුළුවන්. මේක අලුත් පෙනුමක් තියෙන නිසා හැමෝම මිලදී ගනි. ඒ වගේම හවස ස්නැක් එකක් විදිහටත් මේක ඔයාලට හදලා කන්න පුළුවන්. ඩිනර් එකට උනත් ගන්න පුළුවන්. බඩ පිරෙනවා මේකට. ඉතින් අදත් මගේ වීඩියෝ එක බලුවට ඔයාලට ගොඩක් ස්තුතියි. ඒ වගේම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඒ වගේම ඔයාලට අපැහැදිලි තැනක් තියෙනවා නම් පහලින් comment එකක් දාන්න අනිවාර්යෙන් මම reply කරනවා. ඒ වගේම like එකක් දාලා මේ recipe එක ඔයාලගේ යාළුවොත් එක්කත් share කරගන්න. අදත් මගේ වීඩියෝ එක බැලුවට ඔයාලට ගොඩක් ස්තුතියි. සුබ දවසක්.